හොඳ අයබෝන් කියලා පිළිගන්නවා ටෙක් බ්‍රේක් එකට. අපි අද කතා කරන්න යන්නේ ඩයලොග් පාවිච්චි කරන ඔයාලට වැදගත්ම වෙන පැකේජ් කිහිපයක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයගොල්ලන්ට මේ පැකේජ් ඇක්ටිවේට් කිරීම සඳහා මුලින්ම Play Store එකෙන් My Dialog app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරලා තියෙනවා නම් ඕපන් කරගන්න. ඊට පස්සේ ඒකේ පල්ලෙහාට ගිහින් පැකේජ් ඇතුළට යන්න. ඊට පස්සේ ඒකේ තියෙන time lapse tab එකට යන්න. ඊට පස්සේ ඔයාලා කැමති පැකේජ් එකක් ඇක්ටිවේට් කරන්න පුළුවන්. අපි නම් රිකමන්ඩ් කරන්නේ මේකේ තියෙන රුපියල් 100 පැකේජ් ඉදලා ඉදිරියට තියෙන පැකේජ් තෝරා ගන්න කියලා. මොකද මේකේ හදිස්සියවත් සිග්නල් අඩු වුණොත් හෝ නැති වුණොත් ඒ පැකේජ් එක නිකරුණේ අපරාධ යන්න පුළුවන්. මොකද ඒකේ කාලය අඩුනේ. ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඔයාලත් ෆිල්ම්ස්, ගේම්ස්, වීඩියෝස් YT එකට අප්ලෝඩ් කරනවා නම් ඔයාලට මේක තමයි ගොඩක්ම වටින පැකේජ් එක. ඉතින් මේක ගැන ප්‍රශ්න තියෙනවා නම් පහතින් කමෙන්ට් කරන්න. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.